ඩෝර් වින්ඩෝ එකක් සලකන්නේ දොරක් විදියටද එහෙම නැත්නම් ජනේලයක් විදියටද? දොරකින් අපි බලාපොරොත්තු වෙන්නේ ඒ හරහා එහා මෙහා ගමන් කිරීම. ඒ වගේම ජනේලයකින් අපි බලාපොරොත්තු වෙන්නේ අපේ නිවසට හෝ අපේ ගොඩනැගිල්ලට ආලෝකය හා වාතාශ්‍රය ලබා ගැනීම. ඊට අමතරව අපේ නිවස හෝ ගොඩනැගිල්ල තුල සිට ඒ අවට පරිසරය දැක බලා ගැනීම. අපේ නිවෙස්වල ශක්ති සමතුලිතතාවය නිවැරදිව පවත්වා ගැනීමට නම් අපි දොරවල් ඔත්තේ සංඛ්‍යාවකුත් ජනෙල් ඉරට්ටේ සංඛ්‍යාවකුත් තබා ගත යුතුයි. නමුත් මේ හරියට දොරක්ද ජනේලයක්ද කියලා සිතා ගන්න අපහසු ඩෝර් වින්ඩෝ එකක් අපි සලකන්න ඕන දොරක් විදියටද එහෙම නැත්නම් ජනේලයක් විදියටද? ඔබේ ඩෝර් වින්ඩෝ එකෙන් ඔබ ආලෝකය හා වාතාශ්‍රය ලබා ගන්නවාට අමතරව ඒ හරහා ගමනාගමනයකුත් සිද්ධ කරනවා නම් එය දොරක් විදියට සැලකිය යුතුයි. ඩෝර් වින්ඩෝ එකක් ආකාරයෙන් නිර්මාණය කරත් ඒ හරහා කිසිම ගමනාගමනයක් සිද්ධ වන්නේ නැත්නම් එය ජනේලයක් සේ සැලකිය යුතුයි.